Prabala prashanka ekasya yasi ekat. Prashanka ekasya yasi ekane nada. Ini dilar prashanka sih ya, bisak kalau tiada mau berana. Balaya guna kiri mau pravege mana mana. Atau balaya guna kiri mau pravege mana. Ada mana mana balaya beri kiri mau pravege. Ini misalnya balu mana dah sih, na balaya kini udah mana MLT rena dekai ini. Beri kiri pravege kian LT rena dekai. Na guna mana mana beri mana ML warg Okelah, dalam rumah ini kak, sentimeter ekak tiannya, meter kocerad dahaya rina dekak. Tora pira warga sentimeter nih orang, warga sentimeter orang abis mepetta warga kerana, samikar nih ane mepetta warga kerana orang ane marah ya petta tu warga kerana orang nih. Samikar nih, samikar nih kita petta kerana mana hari dia kerana kami petta lah, ini em kerana orang kita mah kita nih al poli kali mah hari dia nih. Tora mepetta warga mau tuh nih, ke warga ekai nih, nih warga sentimeter. Samaan yang kabel, dahaya ini nah terai, warga meter. Tapi ada, apinya aku milimeter itu kan yang kalau mau tiri sih wala dah, na milimeter, kak kira kira ni meter nan dahaya ini tu nai. Terus mepet tertua warga benda orang, mepet tertua warga benda orang. Kemudian tiri, terus saya, ekai warga milimeter benda orang. Samaan yang kabel, dahaya ini nah ayai warga meter. Kemudian tiri, then apinya ahana anu pati apa dia nak bulan ni, apinya ahana anu pati muka. Apa yang hari ini warga sentimeter ikat, tapi warga sentimeter yang berdiri mah warga milimeter ya, kira nupati kira ni kau make ikat kira ni kau make ingat asal ni. Terus warga sentimeter ikat, kau ni mana dah nanti puna meter nanda hari ini na hatra, warga meter na berdiri mah warga milimeter ikat, kau ni mana dah nanti puna dah hari ini na hayak, warga meter na, kau ni dah nanti puna. Kau ni tau. Then, saya ingin mengurutkan ini cerita hari terbalik. Warga meter apa yang? Saya ingin mengurutkan ini anak dahai dana hayai. Enak dahai dana dekai ni, anu pati hayai. Dahai dana dekai kian siap ni. Hatra ini kian dia mana itu utarai. Aduh, ala khatu kalai keluar, minum minum board dekai ini ni dia tu yang dona. Tapi tu mana sidang tiga naja nak tahu dulu rata ni dewa, purdu karaja ni dewa matak karaja. Paper kerana dia perlu menggunakan meter kerana ini dia. Hari, apa yang perasaan ke kasih yang sih tu nanti. Kalau dah sih kalau ada ganas kemas soalnya pariksaan yang kedua jatuh mikrometer skrupu amarnya lassan macamnya kian mana itu. Dalam buku apa yang mereka minum dosa sama dengan perasaan. Purna kota dekat kerah kawan kota. Kota dekat kerah kawan kota. Di dalam istirahat yang gaman kerabu dura. Nanti ide ide yang gaman kerabu dura milimeter dekai. Wata dekat kerakawat di macam ini om, wata ekak kerakawat di kocer, bilno desham 5 milimeter ni. Oye wata ekak kerakawat di serahat ayana dura tapi kena awam kak kira di skorupu antaral ya. Ena mana pe skorupu antaral ya agat? Ena tagar kuda minum hamil, ena kuda minum samaan ayat. Iren kuda skorupu antaral, desham 5 milimeter. Bedi mana? Pratapari mana kotas sanksya? Kira deh pratapari mana kotas sanksya? Siya ini. Madanam minum dosa lagi, nak nazar di mereka mahal iya, kalau hari mulai sih, mereka yang orang dia, nak dasham bahaya di kiri, dah hari ni dekai, bahaya di kiri, mana dah hari ni tu mai, milimeter. Minum dosa lagi, madanam hari mulai sih, mahal iya kita. Mamo kira, hari dah sih kalau kita asal nak kena kama, kocar ada kira. Eh ni baru dia minum kiri, maksud dah, awam kalau sangka apa kocar kau ni. Hara mereka sidang tu boleh dana, betul entah apa, apa ni bawa cikar mana, peratusan dosa kiri, kan? प्रतिशत दोषे समान है कारण प्रतिशत दोषे समान है इरेंग कुड़ा उपकरण है कुड़ाम बिनुम आंके टीएम लिया ना उपकरण है कुड़ाम बिनुम इरेंग याद है मानिनु लाभना बिनुम मेडिकली मसी है अभी जानना प्रतिशत दोषे जरा खत्म कर दी प्रतिशत वाट बिनुम आप पढ़ा अपनी वर्दी में ना प्रतिशत दोषे रहती है नोड Enam mama, dana percaya dosa minum mak ni berdiri mana percaya dosa dengan apa? Wedi mak esia dekai. Tuh dana, mereka pun apa cikaran? Wedi mak ya, nama, anu kata,
ප්‍රතිශත දෝෂයේ සමාන ලබන මෙන ප්‍රතිලෝමෝනේ සමානුපාතික වෙනවා මෙයාට එන්න ඕන අවමගය එහෙනම් අවම කොළ සංඛ්‍යාව නම් අපිට ඕන අවම කොළ සංඛ්‍යාව නම් ඕන අපි මෙතෙන්ට අවදර්ශ කරනවා ප්‍රතිශත දෝෂයට ගත්ත හැකි වැඩි මගය මිනුමක් නිවරදි වෙන්න නම් ප්‍රතිශත දෝෂයට ගන්න පුළුවන් වැඩි මගය එකයි නම් මෙතෙන්ට එකයි මේ 100 එකේ මිනුම එහා පැත්තට එතකොට ආදේශ වෙනවා එක බෙදීම 100යි සමානයි උපකරණය කුඩා මිනුම අපි භාග කරත කොච්චරද 5 වැඩි කිරීම නම් 10 ඍණ 3යි මිලිමීටර් බෙදීම මනරු ලබන විනු මනරු ලබන විනු කියන්නේ මෙහෙමනේ එක කොළයක ඝනකම තියනවා මිලිමීටර් වලින් කිව්වොත් විද්‍යාත්මක ගණකයෙන් දෙක වැඩි කිරීම 10 ඍණ 3 කොළ දෙකක් නම් ඒ වගේ දෙගුණයි කොළ තුනක් නම් ඒ වගේ තුන්ගුණයි කොළ n සංඛ්‍යාවක් නම් ඒ වගේ n ගුණයි නේ දෙක වැඩි කිරීම 10 ඍණ 3යි n මිලිමීටර් වල තොර මිලිමීටර් මිලිමීටර් කොහොමද කියපෙනානේ 10 ඍණ 3 10 ඍණ 3 කොහොමද කියපෙනානේ අපි හැමෝම දන්නවා බාහිර රණුව කෙනෙකුට ස්පර්ශ වන අවස්ථාව කියන්නේ මේ නොකිය කියන්නේ මූලාංක වර්ධ බැලුව කියන එක නේ අපි ඕලෙන් දන්නව හොඳටම එහෙනම් බලන්න මූලාංක වර්ධ බලද්දී එක අපි දන්නවා මේ අඩු කළ යුතු මූලාංක වර්ධක් විදිහට තමයි තියෙන්නේ කොච්චරද මූලාංක වර්ධයගේ හරි ලේසි බිංදුවයි සෙන්ටිමීටර 1යි අතර පළතරය සෙන්ටිමීටර 1යි ප්‍රධාන පරිමාණ දිහා බැලුවි ඒ අතර තියෙන කොටස් කීයද 1යි 2යි 3යි 10ක් තියෙනවා එහෙනම් අපිට ලේසියෙන් හොයා ගන්න බලන්න ඉස්සෙල්ලම මෙයාගේ කුඩාම වෙනම කොච්චරද උඩම වෙන මොකද ඔයගොල්ලෝ මේනා ප්‍රධාන පරිමාණ කොටසක දින මිලිමීටර එකයි බෙදුවනම් හරි වාණිය රේඛා සංඛ්‍යාව බෙදුවොත් යන කොච්චරද 0.05 මිලිමීටර නේ මෙන්න කුඩාම වෙනම හරිද වඩවලින්ට අවල් දැක්කමම දෝෂ ගණන් හදද්දී සාමාන්‍යයෙන් 10 බල දාලා ලියා ගන්නවා එහෙම නැතුව පාඨාංකයට ඇවිත් දශම ඉදිරි ලියා ගන්නවා ඔබට පොඩි ටෙක්නික් හොඳ වෙලාව ඉතුරු කරගන්න පුළුවන් දේවල්. අපි ඉස්සරහම මූලාංක වර්ධයක් ගෙවමු. මූලාංක වර්ධයකින් එහෙනම් මූලාංක වර්ධයක් කියන්නේ ධර්ම මේක අඩු කළ යුතු මූලාංක වර්ධයක්. එහෙනම් කෙලිම එක රේඛීය රේඛාංශ හොයාගන්න තමයි අපිට මහන්සි වෙන්න ඕන. කීයද? 1 2 3 4 5. 5නේ පස්සේ රේඛාවනේ මම ගණන් කරන්නේ 1 2 3 4 5. පස්සේ රේඛා. එහෙනම් කෙලිම 5 කියලා රේඛාංශ ගුණකරණ කරලා ගුණන් කරමු. එන කොච්චරද මේකේ මූලාංක වර්ධ 0.25 මිලිමීටර් මොනවද කරන්න ඕන මේක සංශෝධනය කරනවා නම් අඩු කළ යුතු මූලාංක වර්ධ දෙකක් බලමු පාඨාංක කීයද දෙවෙනි රෝමේ වෙනවා පාඨාංකය වරපේන මිලිමීටර් 30 පේනවා එහෙනම් මිලිමීටර් 30යි දශම ගානක් නේද මේකේ තියෙන පාඨාංකය වෙන්නේ මිලිමීටර් 30යි දශම ගානක් 30යි දශම කීයද කිවෙන් රේඛාව දෙක රේඛිය අපි ගණන් කරමු අග්‍රිදල ගණන් කරොත් ලේසියි කියලා මම හිතනවා විශ්වදීම 19යි 18යි 17යි 16යි 15යි 15 වෙනි රේඛාව නම් ඒක රේඛිය 15 වෙනි රේඛාව නම් ඒක රේඛිය මේකට එකතු වෙන්න ඕන 15 ගුණ කිරීම 0.05ක් මං හරි නේද? ඒතර 15.5 කියන්නේ 75යි නේ. මේකේ 0.75යි නේ. එහෙනම් 30.75 මිලිමීටර තමයි දැන් තියෙන්නේ. එහෙනම් ඒ වෙනස නිවරදි පාටක් වේ. කවුදම නිවර්ති පාඨාංක වෙන්න ඕන. ඔය සැකස්ම තියෙන පාඨාංකෙන් අඩු කරන්න ඕන මූලාංක වර්ධ. එතකොට ඊයද 30.5 බිංදුවක් මිලිමීටර් නේ. කීවෙන එක දාංශයක තියෙන්නේ. තුන් වෙනි එකේ තියෙන අංශයක. රයිට්. මම මෙතනම කියලා දෙන්නම් ටෙක්නික් එක 125 වෙනි ප්‍රශ්නේ. ඔය දවසේ අවසාන ප්‍රශ්නේ ඔයාලට කියන්නේ අනිවාර්යම නිර්මාණය කරන්න වෙනවා. ඉතාමත්ම නිවර්තිව නිර්මාණය කරන්න වෙයි. ප්‍රශ්න 125. ඔකට මම දීලා තියෙනවා බල දෙකක් තියෙනවා කියලා මෙහෙම. ඔයාලට සිද්ධ වෙනවා ඔයාලගේ රූල් අරගෙන පුළුවන් තරම් නිවැරදිව අඳින්න සමාන්තර අක්ෂ සම්පූර්ණ කරලා විකර්ණ අඳින්න. එන්නම බලන්න මේ විකර්ණයට සමාන්තරව උත්තර වලින් ඉන්නේ කවුද? සහ මේ දිගට සමාන දිගක් තියෙන කාගෙද? ඔය පළවෙනි එක වෙන්න බෑ දෙවෙනි එක වෙන්න බෑ හොඳනම් දේරනවා පස්වෙනි වෙනව නම් නිකන් වෙන්න පුළුවන් හැකියාව තියෙන තුන්වෙනි එකයි හතරවෙනි එකයි පස්වෙනි එකයි. එමයි හතරවෙනි එකයි පස්වෙනි එකයි කියන්නේ අපි අර දීපු ගාන දීපු තර නිර්මාණය කරලා ගන්න විකර්ණයට සමාන්තර එක නෙමෙයි. එහෙමයි අනිවාර්යයෙන්ම සමයි සම්ප්‍රයුක්තය කියන්නේ බලයක්. බලයක බලයක් නිවරදි වෙන්න නම් විශාලත්වයයි දිශාවයි ක්‍රියා රේඛාවයි තුනම තියෙන්න ඕන.
විශාලත්වය වෙන්න නම් මේ කරන් දින දිග උත්තරයේ තියෙන රේඛාවේ දිගට සමාන වෙන්න ඕන. දිශාව නිවැරදි වෙන්න නම් මෙයාට සමාන්තර වෙන්න ඕන නේද? මෙයාට සමාන්තර වෙන්න ඕන. එහෙනම් දැන් මෙයාට සමාන බලයක් උත්තරයේ තුල තියෙන්න ඕන. එහෙනම් මේ ඇඳෙන විකර්ණයට නිර්මාණය කළ ඇඳෙන විකර්ණයට සමාන්තර වෙන්න ඕන අනිවාර්යයෙන්ම තියෙන විකර්ණය. බලන්න එහෙම ගත්තොත් මම හිතන්නේ තුන්වෙනි එකේ තමයි උත්තරේ තියෙන්නේ කියලා මට නම් පේන්නේ. මොකද 4 සහ 5 සමාන්තර නැහැ නිර්මාණය කළ ඇඳෙන රේඛාවක් එක්ක. ඒකෙන් තේරෙනවා වලට බහුවර්ණ කරද්දී අනිවාර්යයෙන් රූලක් ළඟ තියෙන්නම ඕන ෆිසික්ස් වලදී. නිකන් ඇඳලා ගන්න බෑ උත්තර. දැන් බලන්න දවසේ නම් බහුවර්ණ ප්‍රශ්න පහෙන් කීයක් හරි ගිහිල්ලා ඉන්නවා වලගේ කටුකොලේ මට එවනවා නම් මම පේන්න ඕන විදිය. තේරුණේ? කොච්චර බලන්න සමන්ට මෙහෙම කරොත් තමට කොච්චර දුනුවක් ලැබෙයිද දැන් සමහර ළමයි හිටියා මේ ගණන් 100 අද පටන් ගත්තේ 20නේ 120 වලින් ඩියුට් එක කරනවා 120ම හදලා ආපවතාවක් හදපු ළමයි කමෙන්ට් එකක් මට දාලා තිබුණා කොච්චර දැනුමක් ලැබුණද කියන එක ගැන ළමයි ගොඩක් අය හිටියා එහෙම කරපු ඉතින් තමනුත් එහෙම කරන කෙනෙක් වෙන්න ආයෙ මුලින් ඉඳලා කරොත් අර ප්‍රසාර මූලික දැනුම ඉඳලාම තියෙන සිද්ධාන්ත ටික ගොඩනගෙන දිගට ඉන්න පුළුවන් මෙතනකන් දැන් කොට පේනවා මේ බලය පාඩමක් මිනිස්සුන්ගේ රිංගල තියෙනවා බහු වර්ණ වර්ණේ පටන් ගත්ත පළවෙනි මේවයි තිබුණේ ප්‍රසාර මූලික දැනුම විතරයි ක්‍රමක්‍රමයෙන් තමයි මේක ඉස්සරහට එන්නේ මුළු සිලබස් එකම මේ විදිහට. ලේසියම තමයි අවරණය කරගන්න පුළුවන් වෙන්නේ.